හැලෝ සුබ දවසක්. අපි SSC එකේ මේ 2026 මාර්තු මාසේ. එතකොට ආසන්න දවස් ටිකේ අපිට වැඩ දෙකක් විතර තිබ්බා. ඉවෙන්ට්ස් දෙකක් විතර අපිට කවර් කරන්න තිබ්බා. සාමාන්‍ය හෝම්ස් ඉවෙන්ට්ස්. ඒ කියන්නේ ගෙවල් වල තිබ්බ පොඩි පොඩි ඉවෙන්ට්ස්. එතකොට දැන් මේ ඉවෙන්ට්ස් එක ඉවර වුණාන් පස්සේ සිටුේෂන් එක තමයි මේ. දැන් ඔයාලට බලන්න පුළුවන් බිම කොච්චර තියෙනවද වයර් අපි වලට. ඊට පස්සේ මේ තියෙන ඩැමේජ් වගේ. දැන් මේ අපි ඒ ඉවෙන්ට්ස් එකේ දාලා ඩැමේජ් වෙච්ච ඒවා. හරි. එතකොට දැන් සාමාන්‍යයෙන් අපි ඉවෙන්ට් එකක ඩෙකරේෂන් එකක් කරන්න හෝම් ඉවෙන්ට් එක දවසක් හෝ දෙකක් වගේ කාලයක් යනවා. ගලවන්නත් ආයි දවසක් යන්න ඕනේ. එතකොට ඉවෙන්ට්ස් දෙකකට ඊට වඩා ටයිම් එක ගිහිල්ලා. හැබැයි නොදකින පැත්ත තමයි දැන් අපි ඇවිල්ලා කරන වැඩේ. දෙක අපි ඩැමේජ් වෙච්ච ඒවා හදන්න ඕනි. ඒවා අපි වලට හදන්න ඕනි. තව ඉවෙන්ට් එකට ගිහිල්ලා වෙලාව ඉතුරු කරගෙන ඉවෙන්ට් එකට කලින් අපි වැඩ ඉවර කරන්න ඕනි. ඒකට බඩු ලෑස්ති කරලා තියන්න ඕනි. මේ අපේ ප්‍රොසෙස් එක. එතකොට ඔයගොල්ලෝ දකින ප්‍රමාණයට වඩා අපි වැඩ කරනවා. හරි. සහ අපිට වියදමක් යනවා. ඒ නිසා මේක තමයි අපේ සිටුේෂන් එක. ඔයගොල්ලන් ඉවෙන්ට් එකක් කරන්න තියෙනවා නම් අපි කතා කරන්නේ. මම මංජුලා. එතකොට sassy.lk කියන ඔයගොල්ලන්ට වෙබ්සයිට් එකෙන් හොයන්නත් පුළුවන්. අපේ වෙබ්සයිට් එක තියෙනවා. ඒකේ දකුණු පැත්තේ තියෙනවා WhatsApp එක. මේ WhatsApp වලට යන්න තැනක් ලින්ක් එකක් තියෙනවා. එතකොන් එතනින් ඔයාලට WhatsApp වලට කෙලින්ම ඩිරෙක්ට් යන්නත් පුළුවන්. නැත්නම් අපිට 076 73 23 225 නම්බරයට කතා කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපේ පේජ් එක තියෙනවා sassy.lk FB එකේ ගිහිල්ලා බලන්න. කලින් කරපුවත් තියෙනවා. ඒවත් බලලා අපිට කතා කරන්න. ඔයාලගේ ඉවෙන්ට් එක ලස්සනට කරගන්න පුළුවන්. හරි. එහෙනම් ගිහිල්ලා එන්න සුබ දවසක්. අපි sassy.lk ආයි වීඩියෝ එකකින් හම්බෙමු.